හරි ඔය තිරේ පේන වචනයක්. ඔය වචනේ අනිත් පැත්ත හරවන්නලු. Python පාවිච්චි කරලා. හරි අපි එන වැඩේ පටන් ගමු. මම ඔන්න PyCharm open කරගත්තා. අපි right click පාරක් new වලට ගිහිල්ලා Python file click කරලා අපි ඉස්සෙල්ලා ඔන්න ex_1 කියලා ඔන්න පළවෙනි exercise එක කරන්න ඕන ෆයිල් එක හදාගත්තා. දැන් අපිට කරන්න තියෙන්නේ string reverse කරන්න තියෙන්නේ. හරි ඒකට ඉතින් තියෙන ලීසිම ක්‍රමය තමයි string slicing කරන එක. හරි දැන් ඉතින් string slicing කියනකොට අස කට්ටිය වල මොකද්ද මේ මගුල කියලා. string slicing කියලා කියන්නේ දැන් Python string ගබඩා කරගන්න ඕන. උදාහරණයක් විදිහට අපි හිතමු අපි variable එකක් ගන්න s කියලා s ඇතුළේ අපි ගබඩා කරනවා Sri Lanka කියලා. හරි දැන් Python මේ වචනේ නිකම්ම ඔහේ වචන විදිහට ගබඩා කරන්නේ. එයා ඒක ලිස්ට් එකක් වගේ තමයි ගබඩා කරගන්නේ. ඒ කියන්නේ එයා මේ වචන දෙන හැම අකුරකටම ඉන්ඩෙක්ස් එකක් දෙනවා. හරිද? ස්පේස් එකට පවා ඉන්ඩෙක්ස් එකක් දෙනවා. දීලා තමයි එයා ගබඩා කරන්නේ. අතට මේ හැම අකුරටම ඉන්ඩෙක්ස් එකක් තියෙන හින්දා අපට අවශ්‍ය නම් තනි අකුරු හෝ අකුරු කාණ්ඩයක් වෙන වෙනම ගන්න පුළුවන්. හරි අපි කියන ඔකට string slicing කියලා. හරි උදාහරණයක් විදියට ඔන්න බලන්න වැඩේ. හරි එතකොට දැන් මේ ශ්‍රී ලංකා වචනේ S අකුර කැපිටල් S අකුර පටන් අරන් තියෙන්නේ ඉන්ඩෙක්ස් එක බිඳුවෙන් නම් එතකොට පළවෙනි ඉන්ඩෙක්ස් එක R එක දෙවෙනි එක I එක තුන්වෙනි එක ස්පේස් එක එතකොට හතරවෙනි ඉන්ඩෙක්ස් එක තමයි L අකුර තියෙන්නේ. මට එතකොට ලංකා කියන කැල විතරක් ගන්න ඕන නම් මට පුළුවන් මේක ස්ලයිස් කරන්න. කොහොමද? මෙන්න මෙහෙම. මම ගහනවා print statement එකක්. හරිද? ඒක ඇතුලේ මම S වල ස්ලයිස් එක දෙනවා ඔන්න ඒ වගේ ස්ක්‍රැප් බ්‍රැකට් දෙකකින්. අනතර S කියන variable එක ස්ලයිස් කරන්න යන්නේ. ඒතර ස්ලයිස් එකේ අපි දෙන්නේ parameters තුනයි. එකක් start index එක colon එකක් ඊට පස්සේ end index එක ඊට පස්සේ step එක. ඔක තමයි parameters තුන. හරිද? එතකොට මෙතන start එක කියලා කියන්නේ පටන් ගන්න index එක. ඊට පස්සේ end එක කියලා කියන්නේ ස්ලයිස් එක අවසන් වෙන්න ඕන ඉන්ඩෙක්ස් එක. ඊට පස්සේ ස්ටෙප් එක කියලා කියන්නේ අක්ෂර කීයෙන් කීයද ස්ලයිස් වෙන්න ඕන කියන එක. ඒ කියන්නේ අක්ෂරයෙන් අක්ෂරයේද අක්ෂර එකක් කර එකක්ද අක්ෂර දෙකක් කර දෙකක්ද එහෙම කියලා අපිට මේක ස්ටෙප් එක විතර දෙන්න පුළුවන්. හරි දැන් මෙතන මට ඕන ලංකා කියන වචනේ විතරක් ස්ලයිස් කරගන්න. එහෙනම් මට මෙන්න මෙහෙම කරන්න. කොහොමද? මට සිද්ධ වෙනවා පළවෙනි ඉන්ඩෙක්ස් එක පටන් ගන්න කීයෙන්ද 4. හරි ඊට පස්සේ අවසාන ඉන්ඩෙක්ස් එක මම දෙන්නේ නැහැ. ස්ටෙප් එක දෙන්නෙත් නැහැ. හරි එතකොට අවසාන ඉන්ඩෙක්ස් එක දීලා නැහැ කියලා කියන්නේ ස්ට්‍රින්ග් එකේ අවසානට යනකම්ම print වෙනවා. ස්ටෙප් එකක් දීලා නැහැ කියලා කියන්නේ ඩිෆෝල්ට් ස්ටෙප් එක. ඒ කියන්නේ එක අකුර ගානේ print වෙනවා කියන එක. හරිද? අපි බලමු මේක රන් කරලා වැඩි හරියයිද කියලා. හරිනේ මේ තියෙන ලස්සනට ලංකා කියලා ඕන එනවා. පැහැදිලි වැඩේ. හරි ඊළඟ වැඩේ මට ඕනනම් index එකක් දෙන්න පුළුවන්. අපි හිතමු අපට LAN විතරයි ඕන කියලා. හරිද? එහෙනම් මට සිද්ධ වෙනවා මෙහෙම කරන්න. කොහොමද? දැන් අපි දන්නවනේ හතරවෙනි ඉන්ඩෙක්ස් එක තමයි L අකුර තියෙන්නේ. ඒතර හතරවෙනි ඉන්ඩෙක්ස් එක පේනවා. හැබැයි end ඉන්ඩෙක්ස් එකේ තියෙන අවුල තමයි ඒ end එකට දාන ඉන්ඩෙක්ස් එකේ තියෙන අකුර මෙයා ස්කිප් කරලා තමයි යන්නේ. ඒ කියන්නේ එයා ඒ අකුර අතහරිනවා. ඒ අකුරට කලින් අකුර තමයි පෙන්නන්නේ. පැහැදිලි වැඩේ. හරි. එතකොට ඒ අකුර කලින් අකුර පෙන්නනවා අපිට එකක් ඉස්සරහට තියලා තමයි දෙන්න වෙන්නේ. හරි. ඒතර LA නෝන් නම් ඔන්න මෙයා 4 නම් ඒ අකුර 5 නම් n අකුර 6 නම් මම 6 කියලා ගහුවොත් ඇයි හරියන්නේ නැහැ. ඔන්න බලන්න පුරුණ. ඔන්න 6 කියලා ගහනවා. දැන් ඔන්න 4 ඉඳන් 6ට print වෙන්න ඕන. හරිනේ. LA විතරයි. ඒතර 6 වෙනි ඉන්ඩෙක්ස් එක අතහැරලා තමයි print කරලා තියෙන්නේ. ඒතර මට 6 වෙනි ඉන්ඩෙක්ස් එකේ තියෙන අකුරත් ඕන. මට මෙතෙන්ට ගහන්න 7 කියලා. හරිනේ. පැහැදිලිනේ වැඩි. හරි. ඊළඟ එක ස්ටෙප් එක. ස්ටෙප් එක අකුර අපිට උනා අකුරක් කර අකුරක් යවන්න පුළුවන්. මම මෙතෙන්ට දෙක ඉලක්කම ගහුවොත් මට L අකුර N අකුර විතරයි පෙන්නන්නේ. හරිනේ. දැන් එක අකුරක් එයා අතහැරලා තමයි ගිහිල්ලා තියෙන්නේ. හරිද? ස්ටෙප් එක. එකක් අතහැරලා ඊළඟ එකට ගිහිල්ලා තියෙනවා. හැබැයි අපිට තාමත් මේ අපට ඕන වැඩේ. ඒ කියන්නේ මේ ස්ට්‍රින්ග් එක රිවර්ස් කරන වැඩේට හරියන පිළිතුරක් ආවේ නැහැ. හරිද? දැන් ඉතින් ස්ට්‍රින්ග් එක රිවර්ස් කරද්දී අපට මෙතන පැරමීටර්ස් විදියට ආරම්භක ස්ට්‍රින්ග් එකක් දීමේ අවශ්‍යතාවයක් නැහැ. එන්ඩ් එක දෙන්න අවශ්‍යතාවයකුත් නැහැ. හැබැයි අපිට ස්ටෙප් එකේ මේ වැඩේ කරන්න පුළුවන්. කොහොමද කරන්නේ? අපි ධන ඉලක්කමක් ගැහුවොත් ඒ ඉලක්කමේ ගානට අකුරු අතහැර යනවනේ. අපි මෙහෙම දෙයක්. අපි ගාම ඍණ ඉලක්කමක්. හැබැයි ඍණ එකක් විතරක් ගන්න. හරිද? දැන් මොකද වෙන්නේ? ස්ට්‍රින්ග් එක පටන් ගන්නව කොහෙන්ද? අන්තිම කොනේ. ඔන්න බලන්න බොරුන. හරිනේ වැඩි. ශ්‍රී ලංකාව අනිත් පැත්ත හැරලානේ. ඔය ශ්‍රී ලංකාව කොහොමද අනිත් පැත්ත හැරලා තමයි මේ දවස්වල දුවන්නේ නේ. හොම්බෙන් තමයි යන්නේ. හරි. එහෙනම් මේක තමයි පළවෙනි මෙතඩ් එක. ඔන්න ස්ට්‍රින්ග් ස්ලයිසිං වලින් අපට ස්ට්‍රින්ග් එක රිවර්ස් කරන්න පුළුවන්. දෙවෙනි එක අපි මේ ටික කමෙන්ට් කරගමු.
අපි මේ මෙතඩ් එකේදී රිවර්ස් කියන ෆන්ක්ෂන් එක සහ ජොයින් කියන මෙතඩ් එක පාවිච්චි කරනවා. හරිද? හොඳයි. එතකොට දැන් මම මෙන්න මේක මේ ලයින් එක පොඩ්ඩක් අන්කමෙන්ට් කරගන්නම්. හරි අපිට පුළුවන් රිවර්ස් කියන ෆන්ක්ෂන් එක පාවිච්චි කරන්න. හැබැයි අපිට ප්‍රශ්නයකට තියෙන්නේ රිවර්ස් ෆන්ක්ෂන් එක හරහා එයා අපට රිටර්න් කරන්න ලිස්ට් එකක්. හරිද? අකුරු ටික අනිත් පැත්තට තියෙනවා. හැබැයි ඒක ලිස්ට් එකක් විදිහට තමයි තියෙන්නේ. එතකොට මේ තියෙන ලිස්ට් එකේ තියෙන අයිටම් ටික එකට එකතු කරලා ආයෙ වචනේ හදාගන්න අපිට ජොයින් කියන මෙතඩ් එක පාවිච්චි කරන්න පුළුවන්. ඉස්සෙල්ලා මම ඔන්න රිවර්ස් ෆන්ක්ෂන් එක තමයි පාවිච්චි කරන්නේ. අපි ගහනවා s reversed කියලා. අපි සමාන කරනවා යා රිවර්ස් ෆන්ක්ෂන් එක. අපි යාට පාස් කරනවා s වල තියෙන string එක. හරිද? ඊට පස්සේ අපි මේක print කරමු. s reversed කියන එක. හරිද? දැන් බලමු කොහොමද පේන්නේ කියලා. හරිද? අපි මේක print කරන්න හැදුවට අපිට පෙන්වන්නේ reversed object එහෙම කියලා විතරයි. හරි. ඒකට හේතුව මේක list එකක්. හරිද? එතකොට දැන් අපිට return වෙලා තියෙන list එකක් නේ. අපි මෙතන list කියලා ගහලා ඔන්න මේක print කරන්න ගියොත් ඔන්න බලන්න වෙන වැඩේ. ඔන්න දැන් අපේ list එක පේනවා. මේ තියෙන අකුරු ටික. හරි අකුරු ටික reverse වෙලා හැබැයි මේක list එකක් වගේ තමයි තියෙන්නේ. හරි දැන් එතන අපිට අවශ්‍ය උත්තරේ ගන්න අපිට මේ list එක ආයෙත් string එකක් විදිහට ගන්න වෙනවා. හරි එතකොට list එකක් string කරන්න අපිට පාවිච්චි කරන්න පුළුවන් join method එක. හරි එතකොට මේ අපි පාවිච්චි කරන join method එකේ විශේෂත්වය තියෙන join method එකට දේවල් දෙකක් ඕන. එකක් තමයි එයාට iterable එකක් ඕන. ඒ කියන්නේ list එකක් වගේ එකක් ඕන. ඊට පස්සේ එයාට ඒ list එකේ තියෙන item ටික join කරන්න separator එකක් ඕන. ඒ කියන්නේ ඒවා වෙන් කරලා තියෙන separator එකක් ඕන. හරි එතකොට දැන් මෙතෙන්දී අපිට ස්පේස් එකක් මුකුත් උන නිකම්ම මුකුත්ම නැතුව තමයි join කරන්න. හරිද? හොඳයි. අපි එහෙනම් ඔන්න දැන් කෝඩ් එක ගහමු. අපි නම් කරන වැඩේ අපි මේ කැලම කළා දාමු අපිට එයාගේ වැඩක් නැහැ. අපිට පුළුවන් මෙහෙම දෙයක් කරන්න. අපි කෙලින්ම print එක දෙනවා. දීලා print එක ඇතුළේදී අපි කරන වැඩේ අපි quotation mark දෙයක් ගහනවා. ගහලා ස්පේස් මුකුත් තියන්නේ නැහැ. මොකද අපි ස්පේස් මුකුත් නැතුව තමයි join කරන්න යන්නේ. ඊට පස්සේ අපි දෙනවා dot join කියලා. හරිද? දීලා මෙයා ඇතුළට අපි පාස් කරනවා අපේ iterable එක. ඒ කියන්නේ අපිට කලින් හදාගත්ත list එක. s reverse කියන list එක. හරිද? ඔන්න බලන්න දැන් වෙන වැඩේ. ඔන්න දැන් ලස්සනට අර string එක reverse වෙලා තියෙනවා. හරිනේ වැඩේ. එනනම් method දෙකයි. හැබැයි මේ method දෙකෙන් අපිට string එක reverse කරන්න ඕන නම් පාවිච්චි කරන්න පුළුවන් ලේසිම method එක අර අපි කලින් කිව්ව පළවෙනිට කිව්ව string slicing method එක. ඒකින්ද ඒක තමයි පාවිච්චි කරන්න කියලා recommend කරන්න තියෙන්නේ. හොඳයි. අපි ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු. ජය වේවා.